85 වෙනි ගාන 3x ධන 5 කුඩා හෝ සමානයි 2 අසමානතාව සඳහා විසඳුම් සංඛ්‍යා රේඛාවක් මත නිරූපණය කරන්න. හරි. මොකද්ද මේක කියන්නේ? මුලින්ම මෙතන අසමානතාවයක් මම ලියන්න. 3x ධන 5 කුඩා හෝ සමානයි 2. මේක අසමානතාවයක් වුණාට සමීකරණයක් විසඳන විදිහටම විසඳන්නයි තියෙන්නේ. හරි. එහෙනම් 3x මේ පැත්තේ තියාගන්නවා. කුඩා හෝ සමාන මේ පැත්තේ 2යි. මේ ධන 5 යට යද්දි අන්න ඍණ 5ක් වෙනවා. ලකුණ මාරු වෙනවද? නෑ, ලකුණ මාරු වෙන්නේ නෑ. ලකුණ මාරු වෙන කොන්දේසි දෙකක් තියෙනවා. ඒ තමයි ඍණ සංඛ්‍යාවකින් ගුණ වුණොත් සහ බෙදුනොත්. හැබැයි මේ උනේ අඩුවීමක්. ඉතින් ලකුණ මාරු වෙන්නේ නෑ. හරි. දැන් 3x කුඩා හෝ සමානයි 2 ඍණ 5 කියන්නේ ඍණ 3යි. හරි. එහෙනම් x කුඩා හෝ සමානයි මං ඍණ 3 බෙදනවා ධන 3ෙන්. දැක්කනේ නැවත බෙදුනේ ධන 3ෙන්. ඒ හින්දා නැවත ලකුණු මාරු වීම සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් x කුඩා හෝ සමානයි කීයයිද? ඍණ 1යි 3 3 1යි. ඍණ 1යි. දැන් මේක සංඛ්‍යා රේඛාවක් මත නිරූපණය කරන්න ඕනේ. මොකද්ද මේකේ තේරුම? මේකේ තේරුම x කියන එක්කෙනා ඍණ 1ට වඩා අඩු වගේ යනු තියෙන්නේ. හරිම සංඛ්‍යා රේඛාවක් අඳින්න. බිංදුව 1 2 ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඍණ 5 ඍණ 6. හරි. දන්නවා අගේ මේ පැත්තට තමයි වැඩි වෙන්නේ. ඍණ 1 ඉන්නේ. හරි. සමාන තියෙන නිසා මේක පාට කරන්න ඕනේ. මේ මැද බෝලේ පාට කරන්න ඕනේ. ඍණ 1ට වඩා x කියන අය අඩු වගේයන් තියෙන්නේ. ඒ කියන්නේ මේ පැත්තට පාට වෙන්න ඕනේ. මොකද මෙහි වැඩිනේ. එහෙනම් මේ පැත්තට පාට වෙන්න ඕනේ. එහෙනම් මෙතන ඉඳන් මේ පැත්තට මේ මෙහිම පාට වෙන්න ඕනේ මේක. මේක පාට විය යුතුයි. හරි. පැහැදිලි. හරි. 86 වෙනි ගාන. රූපයක් තියෙනවා. රූපයේ දැක්වෙන කේන්ද්‍රික ඛණ්ඩය තහඩුවකින් කපා ඇත. ඒ භාවිතා කොට සාදාගත හැකි කේතුවේ මුහුණතේ පරිදිය සොයන්න. මොකක්ද ඒ කියන්නේ? මෙහෙම තහඩුවක් තියෙනවලු මේ හැඩෙන් තියෙන මේක පාවිච්චි කරලා එයාලා හදනවලු කේතුවක්. දැන් කේතුවක් කියන්නේ මොකද්ද? මේ ආකාරය නේද කේතුවක් කියන්නේ නම. මේක. මේ මෙහෙම එක්කෙනෙක් තමයි කේතුව කියන්නේ. දැන් මේක අනිත් පැත්ත හැරෙවුවොත් මේක නිකන් මොකක්ද? අර මේ කඩලා දාන ඒ ගොටුවක් වගේ. මේ වගේ එකක් නෙති. මේකේ මේ මුහුණතේ වර්ගඵලය තමයි අහන්නේ. සෝරි වර්ගඵලය නෙමෙයි මේ මුහුණතේ පරිධිය තමයි අහන්නේ. ළමයින්ට තේරෙන්න ඕනේ මෙහෙම එකක්. දැන් මේ ශීර්ෂය තමයි මේ නිකන් මේ වෘත්තය වගේ මේ හරි මේ කේන්ද්‍රයේ තියෙන මොකද්ද? මේ ශීර්ෂය. මේ මුළු දෙක මේ ශීර්ෂ දෙක මම මෙහෙම එකට යා කරොත් මේ ශීර්ෂ දෙක මම මෙහෙම එකට යා කරොත් මෙහෙම මේ ගොටුව හැදෙනවා. එක්ක මේක මේ ශීර්ෂ උඩ පැත්තට තියෙන්නත් පුළුවන් පල්ල පැත්තට තියෙන්නත් පුළුවන්. මේක හැදෙනවා. මම හිතනවා ළමයිට තේරෙනවා කියලා. එතකොට මේ හැදෙන වෘත්තාකාර රවුම මේ වෘතය තියෙන්නේ මෙතන ඉඳන් මේ දිග ප්‍රමාණය එකතු වුණාට පස්සේ නේද? මොකද දැන් මේකේ මේ කේතුව හැදෙද්දි මේ තියෙන අරයන් දෙක එන්නේ නැහැ. ඒක එන්නේ මෙහෙම මේ ඇල උසවල් විදිහට. එතකොට මේ තියෙන දිග තමයි මේ තියෙන මේ වෘත්තයේ මුහුණතේ පරිධිය වෙන්නේ. මං හිතනවා ඒක පැහැදිලි කියලා. එහෙනම් හරි ලේසි. මේක මෙහෙම ලං කරාම හැදෙනවා කේතුවක්. ඒ කේතුවේ මුහුණත කියන්නේ මේ දිග ප්‍රමාණය. ওই දිග ප්‍රමාණය මොකක්ද අහන්නේ? පරිධිය තමයි අහන්නේ. හරි. දැන් මේ තියෙන්නේ මොකද්ද? කේන්ද්‍රික ඛණ්ඩයක්. එහෙනම් ඔයාලා දන්නවා මේ මුහුණත හැදෙන්නේ මේතන ඉඳන් මේ දිග දක්වා. කේන්ද්‍රික ඛණ්ඩයක මේ දිග මොකද්ද? අපි ඒකට කියනවා ඡාප දිග කියලා. එහෙනම් අපි ඡාප දිග හෙව්වනම් වැඩ ඉවරයි. මම ලියන්නම්. කේන්ද්‍රික ඛණ්ඩයේ ඡාපය නැත්නම් ඡාප දිග සමානයි 360න් ටීටා ගුණ කිරීම 2πr. දැන් මේවා මතක තියෙන්න ඕනේ. හරි. දැන් ටීටා කීයයිද? මේ කේන්ද්‍රික ඛණ්ඩයේ ටීටා 120යි නෙමෙයි. කීයද? මේ ඔක්කොම කෝණේ 360යි. මේක 120ක් නම් මගේ කෝණයේ අංශක 240ක් වෙනවා. එහෙනම් මම ලියන්නම්. 360න් කෝණය අංශක 240යි ගුණ කිරීම 2 ගුණ කිරීම ෆයි කියන්නේ 7න් 22
ගුණ කිරීම අරය කියන්නේ කීයද? අරය 7යි. හරි. එනවා මේ 7ට මේ 7 කැපෙනවා. මේ බිඳුවට මේ බිඳුව කැපෙනවා. මට ඕන නම් මේ 24 8න් බෙදන්න පුළුවන්. 8න් නෙමෙයි මට 6න් බෙදන්න පුළුවන්. මම 24 6න් බෙදුවොත් 4යි 36 6න් බෙදුවොත් 6ක් කියලා එනවා. දැන් 2යි 6ට මෙතන 3යි. එතකොට මට එනවා මොකද්ද? 4 ගුණ කිරීම 22 ඒක බෙදන්න ඕනේ 3න්. 22 වරක් 4 88යි. 88 බෙදීම 3යි. මට මෙතනින් මෙහෙම තියන්නත් පුළුවන් 88 බෙදීම 3යි සෙන්ටිමීටර කියලා මම කියන්න. හරි. 87 වෙනි ගාන. රූපයක් තියෙනවා x යගේ සොයන්නලු x කෝණය යගේ. හරි. මේක ළමයි මට මේ ගාන හදද්දී අවශ්‍ය වෙනවා ප්‍රධාන වශයෙන් ක්‍රමයන් දෙකක්. මම මුලින් මේක කියලා දීලා ඉන්නම්. පළවෙනි එක තමයි මම වෘත්තයක් ගත්තාම මේ වෘත්තයේ කේන්ද්‍රය තියෙනවනේ. මේ කේන්ද්‍රය හරහාම රේඛාවක් යනකොට අපි ඒකට කියන්නේ මොකද්ද? විස්කම්භය කියලා. මේ විස්කම්භය මගින් පරිධියේ ආපාතනය කරන කියන පරිධියේ සාධන කියන කෝණය හැම වෙලාවෙම ළමයි අංශ 90ක් වෙනවා. මම මෙහෙම කීයක් ඇන්දත් මේ කෝණ ඔක්කොම කීයද? අංශ 90ක් වෙනවා. පල්ලෙහාටත් එහෙමම තමයි. ඔය තමයි පළවෙනි ප්‍රමේය. අංක 2 වෘත්තයක ජායක් මගින් පරිධියේ මේ සාධන කෝණ මෙහෙම මේ කෝණ හදනවනේ. මේ කෝණ ඔක්කොම එකිනෙකට සමාන වෙනවා. ඔක්කොම එකිනෙකට සමාන වෙනවා. ඔක තමයි අංක 2. හොඳට හිතන ළමයෙකුට පේනවා මේ ප්‍රමේයන් දෙක අතරත් තියෙන ඊම සම්බන්ධයක් තමයි. මොකද මේ විස්කම්භය කියන්නේ ජායක් තමයි. දිගින් වැඩිම ජාය තමයි විස්කම්භය. එහෙනම් විස්කම්භයේ සාධන කෝණ එකිනෙකට කොහොමද සමාන? ජායක් මගින් පරිධියේ සාධන කෝණ එකිනෙකට සමානයි. විශේෂත්වය තියෙන්නේ විස්කම්භය මගින් සාධන කෝණ අංශ 90ක් වෙනවා. මෙතන එහෙම කතාවක් නැහැ. කෝණ සමානයි. හැබැයි මම කෝණ කීයද කියලා දන්නේ නැහැ. හරි. ඔය අදහසක් තියාගෙන අපි මේ ගාන හදමු. මෙතන මේ O කියලා තියෙන කේන්ද්‍රය පොඩ්ඩක් රූපේ නම් උඩින් එක තියෙන්නේ. හරි. එනකොට මේකේ පේන්න ඕන ළමයි මේ ABD කියන මේ ත්‍රිකෝණය ගත්තාම විස්කම්භය මගින් පරිධිය තමයි මේ කෝණය සාදලා තියෙන්නේ. එමු නේද? මේ විස්කම්භය මගින් පරිධියේ සාදපු මේ කෝණය මෙතන අංශ 90ක් විය යුතුයි. එහෙනම් ඔයා දන්නවා එතන අංශ 90යි. හරි. ඊළඟ එක ළමයි. මට පුළුවන් මේ ABD කියන ත්‍රිකෝණයක් නිසා ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුන 180 වෙන නිසා මට පුළුවන් මොකද්ද? මෙතන කෝණය හොයාගන්න. හරි. ඒ වගේම ළමයි හොඳම දේ මොකද්ද? ඔයාට පේනවා මේ AD කියන්නේත් මොකද්ද? ජායක්. එන මේ ජායෙන් පරිධියේ සාධන කෝණ එකිනෙකට සමාන වෙනවා. මේ ප්‍රමේය අනුව. එහෙනම් මෙයා x නම් මෙතන කෝණයත් x අන්න දැන් වැඩේ විසඳලා ඉවරයි. හරි. එහෙනම් මම ගන්න ලියන්නම් මෙහෙම. අංශක 90 කෝණය ධන අංශක 40 කෝණය ධන x කෝණය සමාන වෙනවා අංශක 180කට 90යි 40යි 130යි 130 ධන x කෝණය සමාන වෙනවා අංශක 180කට. එහෙනම් x සමානයි 180න් මම අඩු කරනවා අංශක 130ක්. x සමානයි අංශක 50ක් කියලා ලැබෙනවා. ඇයි මේ 180ක් උනේ? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ ඓක්‍ය අංශක 180ක් නිසා. මේ එහෙනම් මේ ගාන ඇතුලේ ප්‍රමේයන් තුනක් තියෙනවා. ඕකේ පැහැදිලි.